එන්න විශේෂ නිවේදනයක්. දැන් අපි විදාහරීමේ සේවාවන් ඔබ වෙනුවෙන්ම බදාදාටත් පුළුල් කළා. නිවෙස්ගතව සිටින ඔබට අවශ්‍ය දෛනික එළවලු හා පළතුරු ඉරිදා සහ බදාදා දිනවලදී නිවෙස්ටම ගෙන්වා ගන්න. ඔයි පරිණ ගෙදරටම B green එළවලු සහ පළතුරු. දැන් මේ ඊයේ කතාව පිළිබඳ සමාජ මාධ්‍යයේ තිබිච්ච සටහනක් මම මේ වෙලාවේ අවධානය යොමු කරන්න තමයි සූදානම් වුනේ. මේ ජාතිය ඇමතීමේ සාරාංශය. මුලින්ම කිව්වා මම සිංහල ජනතාවගේ ඡන්දයෙන් පත්තුණු ජනාධිපති කෙනෙක් කියලා එතුමා කතාවේදී කිව්වා. හැබැයි ඉතින් තුනෙන් දෙක ගන්න ඕන වෙච්ච වෙලාවේ පාර්ලිමේන්තුවේ විස්ස සම්මත කරගන්න ඒ වෙලාවේ අර ජාතිවාදී කියපු මුස්ලිම් ඡන්ද වලින් තමයි තුනෙන් දෙක ගත්තේ. ඒ වගේම මම බෞද්ධ උපදේශන සභාවෙන් උපදෙස් අරගෙන තමයි රාජ්‍ය පාලනය කරනවා කිව්වේ. හැබැයි 20 වෙනි සංශෝධනයේ වෙලාවේ උදව් කරපු සියලුම ස්වාමීන් වහන්සේලා විරුද්ධ වුණා. හැබැයි මේ මත සත පහකට ගණන් ගන්නේ නැතුව තමයි 20 වෙනි සංශෝධනයේ සම්මත කරගත්තේ. පුරාවිද්‍යා භූමි විනාශ වෙමින් තිබුණා ඒව නැවැත්තුවා කියලා කිව්වා. අපි දැනගන්න කැමතියි අර ගුරුනෑගල පුරාවිද්‍යා භූමි ඩෝසර් කරලා දානකොට ඒවල පුරාවිද්‍යා භූමි නෙවෙයිද කියන එක අපි අහන්න කැමතියි. දේශීය සම්පත් විකුණන යුගයේ අවසන් කරා කියලා කිව්වා. හැබැයි ජනාධිපතිතුමා ආපු ගමන්ම තමයි ඉස්සෙල්ලත් ශැංග්‍රීලා හෝටලේ තියෙන ඉඩම වික්කා. ජනාධිපතිතුමා ආපු ගමන් ඒ ආශ්‍රිතව තියෙන තවත් ඉඩම් කීපයක්ම විකුණා දෙමීමට කටයුතු කරා කියන එක අපි මේ වෙලාවේ මතක් කරනවා. ඒ වගේම අධිකරණයට සහ පොලිසියට බලපෑම් කරන්නේ නැහැ කියලා කිව්වා. හැබැයි අද වෙනකොට අධිකරණයේ සිද්ධ වෙන දේවල් සහ අධිකරණයෙන් දීපු තීන්දුවලට විරුද්ධව දේශපාලන පරිගැණීම් කොමිසම හරහා සිදු කරන කාරණා දිහා බැලුවහම අධිකරණයේ තීන්දුවලට සහ පොලිසියේ තීන්දුවලට පොලිසියේ විමර්ශනවලට කොයි වගේ බලපෑමක් සිද්ධ කරනවද කියන එක ශානි අබේසේකර මහත්තයලාගේ වගේ පරීක්ෂණ කරපු නිලධාරීන්ට ඒ වගේම CID එකේ පරීක්ෂණ කරන නිලධාරීන්ට මාරුකර යවීම හරහා අපිට තීරණය ගන්න පුළුවන්. පොහොර නොමිලේ ලබා දුන්නා කියලා කිව්වා. ජනතාවගෙන් සහ ගොවීන්ගෙන් තමයි අහන්න තියෙන්නේ පොහොර නොමිලේ හම්බ වෙනවද කියලා. අපි මේ ගැන මුකුත් කියන්නේ නැහැ. ඒ වගේම ඖෂධ නිෂ්පාදනය ආරම්භ කළා කියනවා. ඔව් ඇත්ත සුදර්ශනී පැණිය වගේ දේවල් ආරම්භ කළා. හැබැයි අනිත් ඖෂධ නිෂ්පාදන සියල්ලක්ම පහුගිය කාලේ අපේ ආණ්ඩුවේ යටතේ ආරම්භ කරපු කර්මාන්ත ශාලා තමයි මේ කාලෙදි විවෘත කරන්න යෙදුනේ කියන එක අපි කියන්නට ඕනි. ඒ වගේම සියලු රාජ්‍ය ආයතන කාර්යක්ෂම කරා කියලා කියනවා. RMV එක ඉතාමත්ම කාර්යක්ෂම වෙලා තියෙනවා කියලා අපි දන්නවා. දැන් බලන්න ගියාම RMV එකේ තත්ත්වය බලා ගන්න පුළුවන්. තාමත් RMV එක වහලා තියෙන්නේ. ඒ වගේම ඇරතිච්ච කාලෙදිත් කාර්යක්ෂමතාවය පෝලිං වලින් බලා ගන්න පුළුවන්කම තියෙනවා. ඒ වගේම මේ කතාවේදී නැවතවතාවක් සාර්ථකද අසාර්ථකවද බලන්නේ ජනතා මතය අනුව මිස සමාජ මාධ්‍ය බලවේග සහ විපක්ෂයේ මන්ත්‍රීවරුන්ගේ මත නෙවෙයි කියලා එතුමා කිව්වා. අපි කියන්නේ කැමති විපක්ෂය කියන්නේ ජනතාව. ඒ වගේම සමාජ මාධ්‍ය කියන්නේ ජනතාව. ඉතින් ජනතාවගේ මතය තමයි අද වෙනකොට සර් ෆේල් කියන එක. කතාවේදීත් සර් ෆේල් කියන එක කතා කරන්න උනා කියන්නේම සර් ෆේල් කියන එක සර්ම පිළිගත්තයි කියන එක තමයි අපිට මේ වෙලාවේ සඳහන් කරන්න තියෙන්නේ. www.headlinenews.lk බලමු ඉදිරියට.